මේ පින්නතුන්ට අනුශාසනා කරන්න අද ධර්ම මාතෘකාව හැටියට මම යොදාගන්න කල්පනා කළේ ධම්මපද පාළියේ සඳහන් වන ගාථා රත්නයන් දෙකක් උපයෝගී කරගෙන ධර්ම දේශනාව සිදු කරන්න. මලිත්‍යා දුච්චරිතං මච්චේරං දදතං මලං මලාවේ පාපකා ධම්මා අස්මින් ලෝකේ පරම්පිච තතෝ මලා මලතරං අවිජ්ජා පරමං මලං ඒතං මලං පහත්වාන නිම්මලා හෝත භික්කවූ. අපේ බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාලා මලිත්‍යා දුච්චරිතං දුෂ්චරිතය ස්ත්‍රියට මලයක් මලයක් කියලා මෙතන සඳහන් කළේ කිලුට. මච්චේරං දදතං මලං මසුරු බව දන් දෙන පුද්ගලයාට කිලුට. මලාවේ පාපකා ධම්මා අස්මින් ලෝකයේ පරම්හිච පාප ධර්මයන් මෙලව පරලොව දෙකම පිරිහීමට පත් කරනවා. මේ පළවෙනි ගාථාවේ තේරුම. දෙවැනි ගාථාවේ සඳහන් කළා තතෝ මලා මලතරං අවිජ්ජා පරමං මලං. මේ මලයන් හෙවත් කිලිටු අතර මල තරං කියලා කීවේ කිලිටුම දෙය. අවිජ්ජා පරමං මලං. ඒ පරම මලය කිලුට අවිද්‍යාවයි. ඒතං මලං පහාන්ත්වාන නිම්මලා හෝත භික්කවූ. මහණෙනි ඒ මහා පරම මලය නැති කරන්නයි මං ඔබලාට අනුශාසනා කරන්න. එය නැති කරගත්තහම අනික් මලයන්ද ඉවත් වෙලා යනවා. මේ ගාථාරත්නය බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළේ එක්තරා පුරුෂයෙක් කරමුණු කරගෙන. මේ පුරුෂයා නිතර නිතර බුදුරජාණන් වහන්සේ ළඟට ගිහිල්ලා උපස්ථාන කරන කෙනෙක්. විවාහ වෙන්න කලින්. විවාහ වුණාට පස්සේ දවස් කීපයක්ම බුද්ධ උපස්ථානයට ගියේ නෑ. එහෙම නොයන්න හේතුව මොහු විවාහ කරගත්ත මොහුගේ බිරිඳ කිසිම ලැජ්ජාවක් නැති කෙනෙක්. විවාහ වෙලා අලුත් ගෙදරට ආපු දවසේ ඉඳලා ඇය පරපුරුෂයන් හොයාගෙන යනවා. මම අලුත විවාහ වෙච්ච කෙනෙක් මේ විදිහට ජීවත් වෙන්න ඕනේ. ඒ වාගේ කිසිම හැඟීමක් ඇය ළඟ නැහැ. ස්වාමියාගේ ගෙදරට ආපු දවසේ ඉඳලා පරපුරුෂයන් හොයාගෙන යනවා. දැන් මේ අලුත විවාහ කරගත්ත මැය කිසිම ලැජ්ජාවක් නැතුව පරපුරුෂයන් පිටිපස්සේ යන නිසා මේ පුරුෂයාට සමාජයට මූණ දෙන්න ලැජ්ජයි. අන්න ඒක හින්දා ඔහු මගට බැහැලා භාග්‍යතුන් වහන්සේ වැඩ ඉන්න තැනට යන්න අකමැති වුණා. ලැජ්ජාවෙන් ගෙදරට වෙලා හිටියා. මෙහෙම දින ගණනාවක්ම ගෙදරට වෙලා ඉඳලා බුදුරජාණන් වහන්සේ ළඟට එක දවසක් ගිහිල්ලා වන්දනා කරාම භාග්‍යතුන් වහන්සේ අහනවා පහුගිය දින කීපයක්ම ආවේ නැත්තේ ඇයි කියලා. එහෙම ආපුවාම ඇත්තම කාරණාව මතක් කළා. ඒ වෙලාවේ බුදුරජාණන් වහන්සේ සඳහන් කළා පුරුෂය ඔබට ඔය කාරණාව පෙරත් පණ්ඩිතයෝ විසින් කියලා දීලා තියෙනවා. නමුත් මේ සංසාරේ භවයෙන් වැහිලා තියෙන නිසා නැවත නැවත ඒක කියලා දෙන්න වෙලා තියෙනවා. පෙරත් පණ්ඩිතයෝ කියලා දීලා තියෙනවා. එහෙම සඳහන් කරාම මේ පුරුෂයා ඇහුවා ස්වාමීනි
ඒ පෙර පණ්ඩිතයෝ කියලා දුන්න අතීත කතාව මට දේශනා කරන්න කියලා. භාග්‍යතුන් වහන්සේ සඳහන් කළා පුරුෂය අතීතයේ දිසාපාමොක් ආචාර්යවරයාට හිටිය අතවැසියෙක්. ඊටාම ළඟින්ම ඇසුරු කරපු කෙනා. මේ අතවැසියා හදිසියේම ටික දවසක් දිසාපාමොක් ආචාර්යවරයා මුණ ගැහෙන්න ආවේ නැහැ. සමීප අතවැසියා දින කීපයක්ම ආවේ නැති නිසා ආචාර්යවරයා ටිකක් කල්පනා කළා. නමුත් පස්සේ දවසක ඔහු ආචාර්යවරයා හොයාගෙන ආවා. එදා ආචාර්යවරයා ඇහුවා පහුගිය දවස් කීපයක්ම ආවේ නැත්තේ ඇයි කියලා. මේ පුරුෂයා සඳහන් කළා ආචාර්යතුමනි මගේ බිරිඳ පරපුරුෂයන් හොයාගෙන යනවා. ඒක නිසා මට හරි ලැජ්ජයි. ඒ ලැජ්ජාව නිසායි මම ආවේ නැත්තේ කියලා. එදා දිසාපාමොක් ආචාර්යවරයා මේ පුරුෂයාට සඳහන් කළා මේ ස්ත්‍රිය පිළිබඳව. මේ පුරුෂයාට සඳහන් කරනවා මේ ස්ත්‍රිය සරුව සාධාරණයි. ස්ත්‍රියක් සරුව සාධාරණ වස්තුවක්. ස්ත්‍රියක් සරුව සාධාරණයි කියලා මෙතන සඳහන් කරාම උදාහරණ කීපයක් පැහැදිලි කළා. එයින් එකක් තමයි පින්නතුනි මේ නාන තොටුපොළ. නාන තොටුපොළ හැමෝටම සාධාරණයි. එතනින් රජ්ජුරුවොත් නානවා. එතනින් කුලවන්තයොත් නානවා. එතනින් කුලහීනයොත් නානවා. එතනින් පාර යන අයත් නානවා. එතන ලස්සන අයත් නානවා. එතන ලස්සන නැති අයත් නානවා. මේ ආදී ඕනෑම කෙනෙකුට නාන තොටුපොළ සාධාරණයි. එතකොට පාර අපි ගමන් බිමන් යන මාවත මේ පාරේ අහවල් අය විතරයි යන්නේ. අහවල් අය යන්න එපා කියලා තහනම් කරන්න පුළුවන් පාරවල් එකක්වත් නැහැ. මාර්ගයත් හැමෝටම සාධාරණයි. සුරාසැල මේ සුරාසැලට අහවල් අය එන්න එපා කියලා කතාවක් කොහෙවත් නැහැ. අද හැටියට අපි කියමු බාර් එකක් කියලා. අහවල් අයට විතරයි මෙතනින් මත්ද්‍රව්‍ය නිකුත් කරන්නේ මත්පැන් නිකුත් කරන්නේ කියලා එහෙම තීරණයක් නැහැ. කවුද ඇවිල්ලා ඉල්ලන්නේ? යාචකයටත් දෙනවා. රජ්ජුරුවන්ටත් දෙනවා, මැති ඇමතිවරුන්ටත් දෙනවා, ඕනෑම කෙනෙකුට දෙනවා. එහෙනම් එතනත් හැම කෙනාටම සාධාරණයි. රැස්වීම් ශාලාව. මේ රැස්වීම් ශාලාවට අහවල් අයට විතරයි එන්න පුළුවන්, අහවල් අයට එන්න බෑ කියලා නීතියක් නැහැ. රැස්වීම් ශාලාවට ඕනෑම කෙනෙකුට එන්න පුළුවන්. මේ උදාහරණ 4 දක්වලා සඳහන් කළා මේ ස්ත්‍රියක් ඇසුරු කරන්න අහවල් අය එන්න එපා කියලා තීරණය කරන්න බෑ. කාන්තාවක් ඇසුරු කරන්න ඕනෑම පුද්ගලයෙකුට පුළුවන්. ඇය ඕනෑම පුද්ගලයෙකුට සාධාරණයි. ඕනෑම පුද්ගලයෙකුට සාධාරණ නම් ඇයි ඇය එක තැනකට සීමා වෙන්නේ? සීලයේ හින්දා. විවාහ වුණාට පස්සේ පරපුරුෂයන් සොයාගෙන යන්නේ නැත්තේ තුන්වෙනි සිල්පදයක් ලෝකේ තියෙන නිසා. ඒ සිල්පදය උල්ලංඝනය කරන එක සුදුසු නැති නිසා. ඒක සමාජ විරෝධී නිසා. ඒක සමාජයේ පිළිකුල් කරන නිසා. එහෙමනම් මේ ලෝකේ යම් ස්ත්‍රියක් පරපුරුෂයන් සොයා නොයන්නේද ඇය සීලයක සංවර වුණ නිසා නොයනවා මිසක් ඒ සීල සංවරයේ නැති ඕන කෙනෙක් පරපුරුෂයන් හොයාගෙන යනවා. ඒ සංවරයට බැඳෙන්න උවමනා නැති ඕන කෙනෙක් පරපුරුෂයන් හොයාගෙන යනවා. මේ කාරණාව අර පුද්ගලයාට සඳහන් කළා. සඳහන් කරලා කිව්වා ඇය පරපුරුෂයන් සොයාගෙන යනවා කියන එක මේ අඬ දබර කරන්න, රණ්ඩු කරන්න, කලකෝලාහල කරන්න
කලකිරීමට පත්වෙන්ට දුකට පසුතැවීමට පත්වෙන්ට හේතුවක් නෙමෙයි. ඒක ඇගේ වැඩක්. ඔබ එහෙම පසුතැවීමක කලකිරීමක ඉන්නවනන් ඒ ඔබ ගාව තියෙන තෘෂ්ණාව නිසා. අං ඒක හොඳට තේරුම් ගන්න කියලා. මේ පුද්ගලයා දැන් තමන්ගේ බිරිඳ පරපුරුෂයන් කරා යනව කියලා කිසි අමනාපයක් නෑ. හැබැයි ඇය කල්පනා කළා මොහු ඇයි මේ විදිහ වෙනසක් දැන් මට බනින් නැත්තේ ඇයි දැන් ගෙදර කලකෝලාහල කරන්නේ ඇයි ඇයි රණ්ඩු සරුවල් කරන්න නැත්තේ. ඇයට දැනගණ්ඩ ලැබුණා මගේ ක්‍රියාව මගේ අනාචාරය ආචාරයන් වහන්සේත් දැනගෙන. ආචාරයන් වහන්සේත් ඒක දැනගත්ත කියල කල්පනා වෙනකොට ඇයට ඇතිවුණේ පුදුම ලැජ්ජාව. ඉන් පස්සේ ඇය පරපුරුෂයන් හොයා යන එක නතර කළා. ඒ අතීත කතාව. එතකොට මෙදත් බුදුරජාණන් වහන්සේගේ අවවාදයෙන් හික්මුණු අර පුද්ගලයා තමන්ගේ බිරිඳගේ නොහොමිනාකං පිළිබඳව පසුතැවිල්ල තමන්ට අර්ථයක් පිණිස කරගත යුතු කාරණා අතපහු කරන්න ගියේ නෑ. නමුත් ඇය කල්පනා කළා ඇයි අද මොහු වෙනස් වෙලා. ඇයට පස්සේ දැනගණ්ඩ ලැබුණා මගේ අනාචාරය ගැන බුදුරජාණන් වහන්සේ දැනගෙන. මොහුට හික්මෙන්ඩ නිමෙන්ඩ භාගිතුන් වහස අවවාද කරලයි තිය. බුදුරජාණන් වහන්සේ දැනගත්ත කියහම ඇයට හරි ලැජ්ජයි. ඒ නිසා ඇය ආය අනාචාරි ගියේ නෑ. නමුත් භාගිතුන් වහස සඳහන් කළා ඔබට පෙර ඥානවන්තය උපදෙස් දීල තිබුණ. කවුදේ පෙර ඥානවන්තයා දිසාපාමුක් ආචාරිවරයා. කෞද දිසාපාමුක් ආචාරිවරයා ඒ අපේ මහබෝසතාණන් වහන්සේමයි. මෙදා ලොවතුරා බුදුරජාණන් වහන්සේමයි. නමුත් එදා කාන්තාවගේ මේ ක්‍රියාව ගැන කලකිරෙන්ඩ එපා කෝපවෙන්ඩ එපා කියල සඳහන් කරහම ඔහු ඒ අවවාදය පිළිගත්තා. නමුත් ඒ භවයෙන් ඔහු මැරුණා. එතකොට දැන් ලොවතුරා බුදුරජාණන් වහන්සේ පහළ වෙච්ච භවයෙත් මේ ඔහුම තමයි. එදා ඒ පුරුෂයාම තමයි මෙදා මේ පුරුෂයා. එදා දිසාපාමොක් ආචාරිවරයගේ කාලේ ඔහුගේ බිරිඳම තමයි අදත් මේ බිරිඳ වෙලා ඉන්නේ ඇයමයි. නමුත් එදා ආචාරිවරයා මේ පිළිබඳව කලකිරෙන්ට එපාකිවට පස්සේ කලකිරුණේ නැහැ. නමුත් මැරිලා ඉපදුනාට පස්සේ ඒ ක්ලේසේ නැති කරලා නිසා මේ ජීවිතෙත් ආයෙත් ඒ ප්‍රශ්නය මත ඔහු ආයෙත් කලකිරිලා. ඒකයි භවයෙන් වැහුණ නිසා ඔබ ආයෙත් එතෙන්ට මැද වැටුණ. පිනතින පෙර භවවල අපි මොන තරං බණහල ඇද්ද. අපි මොන තරං සිල් රැකල ඇද්ද. අපි කොයි තරං භාවනා කරල ඇද්ද. සතර අපායට බයේ මොන තරන් දේවල් කරන්න ඇද්ද. නමුත් මැරිලා ඉපදුනාට පස්සේ ඒ දේවල් මොකොවත් දන්නේ. හැබැයි පෙර භවයක අපි එහෙම කටයුතු කරපු නිසා තමයි මේ භවයත් අපිට මනුස්ස ජීවිතයක් ලැබිලා තියෙන්නේ. නමුත් මනුස්ස ජීවිත ලබාපු හැමෝටම මතකද සිහිපත් වෙනවද කල්පනා වෙනවද පෙර හොඳට සිල් රැකලා ගුණපුරපු නිසයි මේ වගේ ජීවිතයක් ලැබුණේ කියලා. යම් පමණකට හරි දම්පැන් දීලා තියෙන නිසයි අද අතපාන් නැතුව මෙහෙම හරි කාලා බීලා ජීවත් වෙන්නේ කියන කාරණාව දැන් කල්පනාවක් නැහැ. නොයෙක් කෝටිපතියන් ලෝකේ ඉන්නවා. නමුත් ඒ අයගෙන් ඉතා කලාතුරකින් කෙනෙක් තමයි පිනට දහමට යොමු වෙලා ඉන්නේ. අනික් හැමෝම තමන්ගේ ධනය වියදම් කරලා කරන්නේ සමාජ අසාධාරණ නොහොබිනා නින්දිත වැඩ. නමුත් මේ දේවල් කරන්න මට මුදල් හම්බ වෙන්නේ පෙර සංසාරේ මේ විදිහේ පින් කරලා නේද? ඒ පෙර පින නේද මම ආද භුක්ති විඳින්නේ? නමුත් ආයසරයක් සිල් ගුණ ආරක්ෂා කරගෙන පින්කම් කළ යුතුයි කියලා කල්පනාවක් ඔවුන්ට නෑ. මොකද භවයෙන් වැහිලා තියෙන හින්දා. මේ කාරණාව මනාව මේ පුරුෂයාට පැහැදිලි කරලා දුන්නා. එහෙමනම් භාග්‍යතුන් වහන්සේ දක්වන කරුණට අනුව
එහෙම වැරදි හැසිරීමක් තියෙන කාන්තාවක් නම් ඇය මේ ජීවිතෙත් හරියට අපහසුතාවයටත් පත්වෙනවා. මොකද ඒ වැරදි ක්‍රියාකලාපය නිසා ගෙදර ආවහම ගුටි කණ්ඩ සිද්ධ වෙනවා. අන්‍ය පුරුෂයෙක් එක්ක ගියහම ඒ පුරුෂයත් විවාහක නම් සමහරලාට ඒ පුරුෂයාගේ බිරිඳගෙන් දරුවන්ගෙන් නෑදෑයෙන්ගෙන් ගුටි කණ්ඩ වෙනවා. හිරේ විලංගුවේ වැටෙන්ඩ වෙනවා. ලෙඩ රෝගවලට ගොදුරු වෙන්ඩ වෙනවා. ගෙදර ආවහම බැනුම් අහන්ඩ වෙනවා. නොයෙක් අපහාස අවලාදවලට ගොදුරු වෙන්ඩ වෙනවා. උදේ පාන්දරට දකිින්ඩවත් හොඳ නෑ කියල බැනුම් අහන්ඩ හිතෙනවා. පවුල් පරම්පරාවේ ගෞරවේ නම්බුව විනාශ කරනවා කියල වැඩ හිටියන්ගෙන් බැනුම් අහන්ඩ වෙනවා. අන්තිමට ජීවිතයේ පාවෙන තැනටෙනවා. ඒක ඇය මෙලව ලබන විපාකයයි. මරණයෙන් පස්සේ ඒ කාන්තේම නිරේ ගිහිල්ලා අති භයානක දුක්ඛන්දරාවල් වලට ඇයට මුණ දෙන්න සිද්ධ වෙනවා. ඒක පරලොව විපාකයයි. එහෙනම් මලිත්‍යා දුච්චරිතං. දුෂ්චරිතය ස්ත්‍රියට කිලුටක්. නමුත් කිලුටු නොවිච්ච ස්ත්‍රී නොවන තරම් ලෝකෙ ඉන්නවා. එවුන් ඔය ඒ අය කිලුටු නොවී ඉන්නේ ඇයි? මෙන්න මේ සිල්පදයක් භාග්‍යතුන් වහන්සේ පනවලා තියෙන නිසා. එවන් ක්‍රියාවක් සමාජ විරෝධී නිසා. එවන් ක්‍රියාවක් නුසුදුසු නිසා. ඒක සමාජ සාරධර්ම බිඳහෙලන නිසා සංවර වෙලා ඉන්නවා. එහෙනම් ඔවුන් ළඟ ඒ සීලය තියෙනවා. ඒ සීලය නැති අය මේ දුෂ්චරිතයේ නිරන්තරයෙන් යෙදෙනවා. මච්චේරං දදතෝ මලං. දන් දෙන අයට හරි කිලුටක්ලු මසුරු බව. යමෙක් හරි කැමති දන් දෙන්න. නමුත් දන් දෙන්න තීරණය කරාම දැන් දානෙට දෙන්න දේවල් තෝරනවා ගෙදර තියෙනවා. යම් විශේෂ හොඳ දෙයක් හම්බුනහම මේක එපා. තෝරපු එකෙන් ආයෙ තෝරනවා මෙව්වා තියාගමු. මෙව්වා කල් පවත්ත ගන්න පුළුවන්. මෙව්වා වටිනවා. මෙව්වා අපිට ප්‍රයෝජනවත් වෙන්න පුළුවන්. හොඳම ටික තෝර අයින් කරලා සමහරලාට ඊළඟට දෙන්නේ දෙනකොට දෙවෙනි ටික. නමුත් වටින්නේ දෙනවා නම් හොඳ මේක දෙන එක. නමුත් කවුද මේ හොඳ මේක තෝරලා අයින් කෙරුවේ? අපි ගාව තියෙන මසුරු බව. එහෙනම් මසුරු බව අපිට කරදරයක්, අපිට කිලුටක්. හොඳ මේක අයින් කරගෙන බාල දේවල් දුන්නහම අපිට ආයේ සංසාරේ හොඳ දේවල් අපිට හම්බෙන්නේ නැහැ. හොඳ දේවල් ලබන්න කැමතියි. නමුත් හම්බ වෙන්නේ බාල දේවල්. ආන් ඒක හින්දා මේ ලෝකේ දන් දෙන පුද්ගලයාට මසුරු බව හරි කිලුටක්. තුන්වෙනිව සඳහන් කළා මලාවේ පාපකා ධම්මා. පාප ධර්මය, අකුසලය පුද්ගලයා මෙලවත් වේදනාවට අපහසුතාවයට කැලලට පිළිකුලට භාජනය කරනවා. අකුසල් කරන අයට කවුරුවත් කැමති නෑ. ප්‍රාණඝාත කරනවා නම් ඒ කැමතිත් නෑ. හොරකම් කරනවා නම් ඒ අයට කැමතිත් නෑ. වැරදි කාම සේවනයට නම් ඒ අයට කැමතිත් නෑ. බොරු කියනවා නම් රහමෙර බොනවා නම් ඒ අයට සමාජය ඒ තරම්ම ප්‍රියමනාප නෑ. සමහර වෙලාවට මේ පංච දුෂ්චරිතයේ යමෙක් හැසිරෙනවා නම් ඔහු ගැන දුවා දරුවෝ පවා අප්‍රසාදයෙන් තමයි බලන්නේ. අප්‍රසාදයෙන් තමයි කතා කරන්නේ. ඒ මෙලොව විපාකයක්. සමාජයේ අය ඔහුගේ වචන පිළිගන්නේ නැහැ. සමාජයේ අය ගෙදරකට එනවට ඔහු සැක කරනවා. සමාජයේ අය ඔහුගේ ක්‍රියාකාරකම් අනුමත කරන්නේ නැහැ. හොරකම් කරන කෙනෙක් ගෙදර එනවා දැක්කහම අපි ටිකක් විශේෂ සැලකිල්ලෙන් ඉන්නේ. මොනවා හරි අරගෙන යන්න පුළුවන්. බොරු කියන කෙනෙක් මොනවා කීවත් ඒ තරම් විශ්වාස කරන්නේ නැහැ. කවුද කීවේ? අහවලයි කීවේ. අපි කියනවා මිනිහා කීව නම් ඒ තරම් හිතන්න ඕනේ නැහැ.
හැබැයි කවදාවත් බොරු කියන්නේ නැති කෙනෙක් කිව්වොත් අපි කියනවා ඒ මිනිස්සයා කීවනම් මේ ගැන ටිකක් සැලකිලිමත් වෙන්න වෙයි කියලා. විශ්වාසයක් තියෙනවා. එහෙමනම් පාප ක්‍රියාවේ නිරත පුද්ගලයා මෙලවදීමත් පිරිහෙනවා. පරලෝ ගිහිල්ලා ඊටාම දුක් සහිත සතර අපායේ ඉපදිලා කල්ප කාලාන්තර ගණන් පිරිහිලා දුක් විඳිනවා. එහෙනම් සත්වයාට අකුසල ධර්මයේම පිළුටක්. තතෝ මලං මලතරං අවිජ්ජා පරමං මලං. මේ සියලුම මලයන් අතර ප්‍රබලතම මලය අවිද්‍යාව කියලා දේශනා කළා. හැම මලයක්ම යටයි අවිද්‍යාව කියන මලයට. තතෝ මලං මලතරං අවිජ්ජා පරමං මලං. මෙන්න මේ අවිද්‍යාව කියන ධර්මතාවය යම් දවසක යමෙකුට නැත්තටම නැති කරලා දාන්න පුළුවන් නම් ඒතං මලං පහාන්ත්වාන. හන්ත්වා කියලා කියන්නේ මරණවට. පහාන්ත්වා කියලා කියන්නේ විශේෂයෙන් මරලා දාන්න. සාමාන්‍ය මරණව නෙමෙයි විශේෂයෙන් මරලා දාන්න. ඒතං මලං පහාන්ත්වාන. මේ අවිද්‍යාව නැමැති මලය විශේෂයෙන්ම මරලා දාන්න කියලා දේශනා කරනවා. නිම්මලා හෝත භික්කවූ. මහණෙනි ආන් ඒක කරන්නයි මම ඔබලාට අනුශාසනා කරන්නේ. එතකොට හැම මලයකටම වඩා හැම කිලුටකටම වඩා අවිද්‍යාව කිලුටක්. මොකද්ද මේ අවිද්‍යාව කියලා කියන්නේ? චතුරාර්ය සත්‍ය ධර්මයේ පිළිබඳව අනවබෝධය. ඒ චතුරාර්ය සත්‍ය ධර්මයේ පිළිබඳව නොවැටහීම. ඒකටයි මෙතන අවිද්‍යාව කියලා මේ කියන්නේ. ඒක තමයි අවිද්‍යාව. ආර්ය සත්‍ය ධර්මය මෝහය නිසා වැහිලා ගිහිල්ලා. අපි හැමෝටම වෙලා තියෙන්නේ එයම තමයි. ආන් ඒ නිසා අවිද්‍යාව කොහොමද දුරු කරන්න කියලා කිව්වේ? දේශනා කළා නාදිවාසේති පජහති විනෝදේති බ්‍යන්ති කරෝති අනභාවං ගමීති. පින්නතනි ධ්‍යාන වැඩීම පිළිබඳව කල්පනා කරමු. අපි ධ්‍යානාංග ගැන කතා කරනවා. ධ්‍යාන වඩපු අය ගැන අහලා තියෙනවා. අහසින් යන අය ගැන කතා කරලා තියෙනවා. පොළොව යටින් යන අය, වතුර යටින් යන අය, බිත්තියක් හරහා කිමිදෙන අය, මේ නොයෙක් ධ්‍යාන වඩපු අය ගැන අපි කතා කරනවා. ධ්‍යාන වඩලා දියුණු කරපු අය මරණයෙන් පස්සේ කොහේ ඉපදෙනව කියලාද සඳහන් කළේ? ධ්‍යාන වඩපු අය බඹලොව ඉපදිනවා. හැබැයි බඹලොව ඉපදුනත් ඒක නිමාවක්ද සංසාර ගමනේ? නිමාවක් නැහැ. එහෙනම් කොහොමද ධ්‍යාන වඩන්නේ? නීවරණ ධර්ම යටපත් කරන්න ඕනේ. නැති කරන්න ඕනේ. පංච නීවරණ කාමච්ඡන්ද, ව්‍යාපාද, තීන මිද්ද, උද්ධච්ච කුක්කුච්ච, විතිකිච්ඡා. මෙන්න මේ නීවරණයන් හොඳටම නැති කරපු කෙනා ධානාංග උපදවනවා. හැබැයි එතන හොඳටම නැති කරලා කිව්වේ මේ ජීවිතයෙන් తాවකාලිකව මතුවෙන්න දෙන්නේ නැතුව යටපත් කරලායි තියෙන්නේ. එහෙම අය මේ ජීවිතයේ ධානලාභීව ඉඳලා මැරිලා ගිහිල්ලා බ්‍රහ්ම ලෝකෙ ඉපදෙනවා. අපි හොඳට දන්නවා දෙවියෝ දෙව්ලොවින් චුත වෙලා ඇවිල්ලා මනුලව උපදිනවා. එතකොට බ්‍රහ්මයෝ එන්නේ නැද්ද? බ්‍රහ්මයෝ බඹලොවින් චුත වෙලා ඇවිල්ලා මනුලව උපදිනවා. සුද්ධාවාස වාගේ බඹතලයකට ගියොත් ආය මනුලව එන්නේ නැහැ. නමුත් තවත් බ්‍රහ්ම ලෝක තියෙනවා. ඒ බඹලොව ඉඳලත් ආපහු එහෙන් චුත වෙලා මනුලවට එනවා. ඇයි ඒ එන්නේ? අර නීවරණ
නැත්තටම නැති කරලාද තිබුණේ? නැත්තටම නැති කරලා නැහැ. හැබැයි රහතන් වහන්සේත් ආපහු එනවද? රහතන් වහන්සේ ආපහු එන්නේ නැහැ. රහතන් වහන්සේලාට ධාන තිබුණේ නැද්ද? ධානලාභී මහරහතන් වහන්සේලා ඕන තරම් හිටියා. එතකොට රහතන් වහන්සේ ධානලාභීව ඉඳලා ආයේ නොඑන්නම මෙහෙන් යනවා. රහත් නොවී ධාන ලැබපු අය ආපහු සැරයක් මෙහෙනවා. එතකොට අර ධාන ලැබපු අයයි රහතන් වහන්සේ අතර මේ නීවරණ නැති කිරීම තුළ තියෙන වෙනස පරතරය මොකක්ද? පින්නතුනි මෙතන තව කාරණා දෙකක් තියෙනවා. අපි සඳහන් කළේ නාදිවාසේති පජහති විනෝදේති. නාදිවාසේති කියලා කියන්නේ ඉවසන්න එපා. නීවරණයක් ක්ලේශයක් හිතට ආවහම ඒක ඉවසන්න එපා. ඉවසන්න එපා කියලා කීවේ ඒ ක්ලේශයට හිත ඇතුලේ ඉන්න ඉඩ දෙන්න එපා කියලා. ඉඩ දුන්නොත් මොකද වෙන්නේ? අපි ගොදුරු කරනවා. අපි අල්ල ගන්නවා. අපිව විනාශ කරනවා. අපි කියමු අද 8 සිල් අරගෙන ඉන්න දවස. අපි සිල්පදයක් සමාදන් වුණා. නච්ච, ගීත, වාදිත, විසූක, දස්සන මේ ආදි වශයෙන් සිල්පද සමාදන් වෙලා තියෙනවා. දැන් සිල් අරන් ඉන්න කෙනාට හිටි ගමන් ගීතයක් මතක් වෙනවා. දැන් ගීතේ මතක් වුණාට ගීතේ කීවේ නැහැ. සමහරලාට ගීතයක් කොහෙන් හරි ඇහෙනවා. නමුත් මම සිල් අරන් බව දැනගෙන මම ඒක කියන්නේ නැහැ. අහන්නේ නැහැ. හැබැයි ඒ ගීතයට හිත ඇතුලේ ඉන්න ඉඩ දීලා තියෙනවා. ඉන්න ඉඩ දුන්නොත් වැඩි වෙලා යන්නේ ඒක මගේ කටින් වචන හැටියට පිට කරනවමයි. එක සැරයක් අමතක කෙරුවා. නැවත මතක් වුණා ඊළඟ පාරත් අමතක කෙරෙව්වා. හිතලා බලන්න තුන්වෙනි පාරත් හතරවෙනි පාරත් ඒ ගීතයට ඒ නීවරණයට හිතට එන්න දුන්නොත් මම දන්නේම නැතුව මං අතින් කියවෙනවා. අන්න ඒ නිසා නාදිවාසයේදී ඉවසන්න නම් එපා. ඒක දුරින්ම දුරු කරන්න ගීතයක් මතක් වෙච්ච ගමන්ම ඒකට ප්‍රතිපක්ෂ වෙච්ච බුදු ගුණයක් මතක් කරන්න. ගාතාවක් කියන්න. පිරිත් පද ටිකක් කියන්න. ඒත් එක්ක අරක හිතෙන් පහ වෙලා යනවා. හැබැයි ඉතින් නීවරණ දුරු කරලා නැති නිසා ආපහු එනවා. එහෙනම් ඉන්න දෙන්න එපා. නාදිවාසීති. පජහති. ඉවසන්නේ නෑ වගේම ඉවත් කරලම දාන්න ඕනේ. ඉවසන්න එපා. ඉවත් කරලම දාන්න. විනෝදේති. ළඟ ඉන්න දෙන්න එපා. දුරින්ම දුරු කරලා දාන්න. අමතක කරන්න උත්සාහ කරන්න. විනෝදේති කියලා කිව්වේ ඒකයි. එහෙමනම් ධ්‍යාන වඩපු අය මෙන්න මේ නීවරණ දුරින්ම දුරු කරලායි තියෙන්නේ. හැබැයි දුරින්ම දුරු කළාට නැත්තටම නැති කරලාද? දුරින් දුරු කළා මිසක් නැත්තට නැති කරලා නැහැ. තවත් කාරණා දෙකක් තියෙනවා කිව්වා. බ්‍යන්ති කරෝති අනභවංගමීති. ඇයි මේ බ්‍යන්ති කරෝති කියලා කියන්නේ? විනාශ කරලා දාන්න. ඒකයි බ්‍යන්ති කරෝති කියලා කියන්නේ ක්ලේශය විනාශ කරලා දාන්න. කෙලෙස් වලට අපි අකමැතිද? අපි අකමැති නෑ. අපි කෙලෙස් වලට කැමති. කෙලෙස් වලට අකමැති නම් සංසාරෙ මෙච්චර දුර එන එකක් නෑ. හැබැයි පින්නතුනි අපි කැමති ප්‍රමාණයක් තියෙනවා. අපි මෙහෙම හිතන්නකෝ. හොඳට හේදිලා ගියපු තැනකින් වැලි ටිකක් අතට ගන්නවා. අපි කියන හොඳ වැලි. පිරිසිදු වැලි. වැඩ කරන්න කපරාරු කරන්න නම් හොඳම වැල්ල. සීනි වගේ. අපි මේ වගේ වැලිවල ಗುಣ කියනවා. ඒක අතේ තියාගෙන හොඳයි කිය හිටියට බැරි වෙලාවත් ඒක කටට දාගන්නවද අපි? කීයටවත් කටට දාගන්නේ. මොනම හේතුවකින් හරි ඒ වැලි ටික කටට ගියොත් මෙච්චර හොඳ පිරිසිදු සීනි වාගේ වැලි
කටේ තියාගෙන ඉන්න කැමතිද? කටට ගියපු ගමන් මොකද කරන්න කියන කාරණාව අපි හොඳට දන්නවා. එතකොට මැස්සෙක් වාගේ සතෙක් අතේ වහලා ඉන්නකොටත් සමහරලාට අපි එලවන්නේ නැහැ. හැබැයි මැස්ස කටට ගියොත් අපි ඒකට කොහොමවත් කැමති නැහැ. සර්පෙක් සමහර වෙලාවට සර්පෙක් දැක්කහම සර්පයන්ට කැමති අය ඉන්නවා. සමහර නම් පිළිකුල් කරනවා, සමහරු බයයි, සමහරු කැමති. හරි ලස්සනයි කියලා බලාගෙන ඉන්න හරි ආසයි. ඒ වුණාට ඕනෑවට වඩා ළඟට ගන්නේ ඕනෑවට වඩා ළඟට ගන්නේ නැහැ. එහෙමනම් මෙතන බ්‍යන්ති කරෝති අයින් කරලා දානවා. බැලි ටික කටේ දාගන්නේ නැහැ වගේ අයිනට කරලා දානවා. ඇතුළට ගන්නෙ නැහැ. විනාශ කරලා දානවා. පිනතින විනාශ කරලා දැම්මට සමහර වූ ආයෙ උපදිනවා. අපි කියමු සමහර ගහක අතු කොච්චර කපලා දැම්මත් ආයෙ පැලවෙනවා. සමහර සත්තුත් ඉන්නවා. ගහලා මැරුවා කියලා හිතාගෙන ගියාට ඒගොල්ලන්ට පස්සේ ආයෙ පණිනවා. නමුත් සර්පයා පිළිබඳව හොඳටම බය වෙච්ච පුද්ගලයා මොකද කරන්නේ? දැන් අර පුද්ගලයා නම් කැමැත්තෙන් බලාගෙන හිටියා. එයා සර්පයන්ට බය නැහැ. ලස්සන බල ඉන්නවා. බය කෙනා කරන්නේ මරලම දානවා. මරලා පුච්චලාම දානවා. විනාශ කරලා නැතිම කරලා දානවා. එහෙමනම් අනභවංගමීති. කෙලෙස් වලටත් මොකද කරන්න කිව්වේ? ළඟ තියාගෙන ඉන්න එපා. නැත්තටම නැති කරන්න. මාර්ගසිතෙන් ඒ කෙලෙස් විනාශම කරලා දාන්න කිව්වා. ආය උපදින්න බැරිම තත්ත්වයට පත් කරපු දවසට අපි රහත් වුණා කියලා කියනවා. නිවන් අවබෝධ කළා කියලා කියනවා. ආය කෙලෙස් වලට එන්න ඉඩ දීලම නැහැ. එහෙමනම් අවිද්‍යාවට මොකද කරන්න කිව්වේ? අවිද්‍යාවත් දුරින්ම දුරු කරන්න අවබෝධ කරලා චතුරාර්ය සත්‍ය දැනගෙන මෝහයෙන් ආයසරයක් ආර්ය සත්‍ය වැහෙන්න දෙන්නේ නැතුව දුරින්ම දුරු කරන තාක් කල් අපිට තියෙන මේ කරදර මේ සංසාරي දිගින් දිගටම එනවා. මේ භවයේ යම් කරදරයක් වුණා කියලා අපි ඒක අයින් කළා කියලා ඊළඟ භවෙත් ආයෙ එනවා. මුලින් කතා කළේ මලිත්‍යා දුච්චරිතං. යම් කාන්තාවක් පිරිමියෙක් විවාහ වෙලා එදෙන අත්හැරලා යනවා. මේ විවාහය සාර්ථක නැහැ, මේ පුරුෂයා එක්ක ඉන්න බෑ, මේ කාන්තාව එක්ක ඉන්න බෑ කියලා අත්හැරලා යනවා. අත්හැරියට ඒ කාන්තාව සදහටම සංසාරෙම අත්හැරලාද? ඇයම ආයසරයක් සංසාරෙ මුණ ගැහෙනවා. ඇයම මුණ ගැහෙන වාර සීමාවක් නැහැ. ඇය මුණ ගැහෙන වාර සීමාවකුත් නැහැ. ඇය අත්හරින වාර සීමාවකුත් නැහැ. ඔහු මුණ ගැහෙන වාර සීමාවකුත් නැහැ. ඔහු අත්හරින වාර සීමාවකුත් නැහැ. එතකොට ආය මුණ ගැහිමින් අත්හරිමින් ඇයි මේ යන්නේ? මුණ ගැහෙනව අත්හරිනවා විතරක් නෙමෙයි. සමහර කාන්තාවක් නිසා පුරුෂයාට මරණයට පත් වෙන්න සිද්ධ වෙනවා. සමහර පුරුෂයෙක් නිසා කාන්තාවට මරණයට පත් වෙන්න සිද්ධ වෙනවා. එහෙම වුණත් සංසාරේ ආයෙත් මුණ ගැහෙනවා. ඒක තමයි මේ ක්ලේශය දුරින්ම දුරු කරපු නැති එකේ විපාකය. අවිද්‍යාව දුරින්ම දුරු කරන්න කටයුතු නොකරපු එකේ විපාකය. බණ දහම් අහනකොට, ජාතක පාළිය කියවනකොට, සූත්‍ර ධර්ම කියවනකොට එකම කාන්තාව නිසා නොයෙක් වර විනාශයට පත්වෙච්ච පුද්ගලයෝ පිළිබඳව අපිට ධර්මයෙන් අහන්න ලැබෙනවා. තෘෂ්ණාව නිසා, අවිද්‍යාව නිසා. ආන්ගේ නිසා සාමාන්‍ය විදිහට අත්හරින්න නෙමෙයි, නැත්තටම නැති කරලා ආය උපදින්නේ නැතිවෙන්න විනාශම කරලා දාන්න. දුර්ජනයා ළඟින්වත් තියාගන්න එපා කියලා කියන්නේ. සර්පයා ළඟින්වත් තියාගන්නේ. දුර්ජනයත් ළඟින්වත් තියාගන්න එපා. ආන් ඒ කාරණාව හරියටම වැටහිච්චාම තමයි භාග්‍යතුන් වහන්සේ දේශනා කළේ අසේවනාච බාලාන. බාලයෝ ඇසුරු කරන්න එපා කියලා. බාලයෝ ඇසුරු කරන්න එපා කියලා මංගල සූත්‍රයේ භාග්‍යතුන් වහන්සේ මුලින්ම දේශනා කළා. බාලයෝ ඇසුරු කරන්න එපා කියලා තමයි පණ්ඩිතයෝ ඇසුරු කරන්න කියලා දේශනා කළේ.
මුලින්ම කිව්වේ පඬිතුයෝ ඇසුරු කරන්න කියලා නෙමෙයි බාලයෝ වයින් කරන්න කියලා. ඉමිනා පුඤ්ඤ කම්මේන මා මේ බාල සමාගමෝ සතන් සමාගමෝ හෝතු. මම මේ කරන ලද පුණ්‍ය කර්මය නිසා බාලයන්ගේ ඇසුරක් නොලබම්වා අපි එහෙම ප්‍රාර්ථනා කරනවා. මට බාලයන්ගේ ඇසුරක් ලැබෙන්න එපා කියලා ප්‍රාර්ථනා කළාට අපි ප්‍රාර්ථනාවෙන් පස්සේ එළියට බහින්නෙම බාලයොත් එක්ක. එතකොට බාලයෝ දුරු කිරීමක් අපේ නෑ. හැබැයි බාලයා ඇසුරු කරන්න ගියහම ඔහු මොන ක්‍රමයෙන් හරි මාව අකුසලයට පොළඹවනවාමයි. අපි නම් කියනවා මිනිස්සු දැනගෙන ඇසුරු කරාම හොඳයිනේ. වැරද්ද ගැන කතා කරාම අපි ඒවට හූමිටි දෙන්නේ නැතුව හිටියාම හොඳයිනේ. ඒගොල්ලෝ වැරදි වැඩකට යනකොට මම නොයා හිටියාම හොඳයිනේ. ඒගොල්ලෝ ගිහිල්ලා රාරක්කු බීවට බොන්නේ නැතුව මම පැත්තකට වෙලා හිටියාම හොඳයිනේ. අපිට එහෙම කරන්න පුළුවන් කියලා තමයි අපේ කල්පනාව. නමුත් එහෙම හිතාපු හුඟක් අය කරන්නේ නැහැ කියපු දේවල් කරාපු අවස්ථා ගැන කරන අවස්ථා ගැන මේ ලෝකේ ඕන තරම් දකින්න තියෙනවා. අනිත් කාරණාව බාලයෙක් ඇසුරු කරන්න ගියහම ඔහු බාලයෙක් නමුත් අපිට හරියට උදව් කරනවා. උදව් කරලා ඔහු අන්තිමට අපෙන් උදව්වක් ඉල්ලනවා. ඒක ජීවිතේ කවදාවත් කරන්න හිතලා තිබ්බ වැඩක් නෙමෙයි. නමුත් මේ පුජ්‍යලයා මට මේ තරම් උදව් කරලා තියෙනවානේ. මොහු වෙනුවෙන් මට එක බොරුවක් කියන්න බැරිද මේ පුජ්‍යලයා බේරගන්න. ආන් එහෙම හිතලා බොරුව කියන්නම වෙනවා. එහෙනම් පාප මිත්‍රය ඇසුරු කිරීමේ විපාකය. ආන් ඒ නිසයි භාග්‍යතුන් වහන්සේ දේශනා කළේ මෙන්න මේ තැනට ආපුහම බ්‍යන්ති කරෝති. ක්ලේශය ළඟවත් තියාගන්න එපා. එහෙනම් බාලයා දුර්ජනයා ළඟවත් තියාගන්න එදාට කැමති නෑ. එදාට තමයි දුර්ජනයෝ අපින් ඈතට මෑත් වෙලා යන්නේ. මේ කාරණා ටික භාග්‍යතුන් වහන්සේ මනාවගෙන හැර දක්වහම අර පුද්ගලයා සංසාරය ගැන හොඳ අවබෝධයක් ලැබුවා. සසර පිළිබඳව ලොකු කලකිරීමක් ඇති කරගත්තා. මේ භයානක සංසාරයෙන් එතර වෙනවා මිස අරයට මෙයාට වෛර කර කර එයා මෙයා නිසා ලැජ්ජාවෙන් මගට බහින්න නැතුව ඉන්නවා කියන එක ප්‍රශ්නෙට විසඳුමක් නෙමෙයි කියන කාරණාව හොඳටම අවබෝධ කරගත්තා. එහෙනම් පින්නතුනි මේ අවිද්‍යාව කියන ධර්මතාවයත් එක්ක අපිත් කොයිතරම් පැටලුණාද? තවත් කොයිතරම් පැටලෙනවද? අනාගතයටත් කොයිතරම් කරදර වලට මූණ පානවද? සතර අපායට කොයිතරම් විවෘත වෙනවද? පුළුවන් තරම් ලැබිච්ච අවස්ථාවෙන් අවිද්‍යාව නැමැති මලයෙන් ඉවත් වෙන්න වීරිය වඩන එක ඥානවන්ත සත්පුරුෂයන්ගේ ස්වභාවයයි. එතෙන්ට යන්න නියමම මඟ බුදුරජාණන් වහන්සේ අපිට පෙන්නලා තියෙනවා. ඒ මාර්ගය ඔස්සේ ගමන් කරපු කෙනා සසර දුක් සියල්ලම කෙරවල කරගන්නවා. එතෙන්ට යන්න වීරිය වඩන්න සියලු දෙනාටම තුනුරුවන්ගේ ආශිර්වාදයෙන් ශක්තිය, ධෛර්යය, වාග්ය, වාසනාව උදා වේවා කියලා ආශිර්වාද කරනවා.